මොකද්ද නම ඔයාගේ? නේම්? දිල්රුසි. කොහේද? ගම් බල්ලකෙටුව? බල්ලකෙටුව කියන්නේ මේ දෙවෙනි බල්ලා. හරිද? මේ බල්ලා බොහෝම සුරතල්, කියන දේ අහනවා. ඒ වගේම තමයි බල්ලේ බලු පැටව් ගිහින් තියෙන 24ක් 22ක්. මේ යන්නේ 23 වෙනි බලු පැටියා. ඒක හින්දා මේ මූ ගෙනිච්චාම හරි ගිහිල්ලා එන්න. මුන් ගෙනිච්චාම ගෙදරට හොඳ ශාස්ත්‍රීය බව තියෙනවා. හැබැයි ඉතින් ගෙදර කෙනෙකුට අතවත් තියන්න දෙන්නේ නැහැ. ගෙදර භාණ්ඩයක අල්ලන්න දෙන්නේ නැහැ. ඉතින් මේ 23 වෙනි පැටියා බල්ලකෙටුව තැනට දෙන්නේ, මේ බල්ලකෙටුව තැනට දෙන්නේ දෙවෙනි බලු පැටියයි. ඔහොම ඉන්න පොඩ්ඩක් ඉතින් කෝ ඔයාලා ගිහිල්ලා හොඳට බලා ගන්න ඕන. මං හැමදාම මං නිදි කරගෙන ඉන්නේ. මෙතනින් තියාගත්තාම මෙතන තමයි නගින්නේ. නැගලා ඔහේ නිදිගෙන ඉන්නවා. යාපනයට ගියා. මීගහකිවුලට ගියා. හැම තැනටම ගියා. තේරුණාද? එහෙමනම් මං YouTube දානවා. මට ඔයාලගේ WhatsApp නම්බරේ දෙන්න, මට ෆොටෝ ටික එවන්න ඕන හැමදාම. කො මෙයාට දෙන්නකෝ. දෙන්න. බලා ගන්න ඕන හැමදාම හොඳ පුතේ. ඔයා හරි ලස්සනයි. ඔයා හින්දා තමයි දෙන්නේ. අම්මා.